Ayy, on some Bonnie and Clyde. Yeah, she tell me that that body is mine. Shit, I might pull up to your crib with a bottle of wine. All these dudes want my spot, but they can all get in line. They sending DMs, oh, they so annoying. We like to read them, I kinda enjoy it. On some Floyd shit, you never let these boys hit. Last girl. Hi guys, මගේ channel එකට අලුත් car project එකක් ගෙනාවා. car එක මොකද්ද කියලා දැන් බලමු. Grass on lunch, maybe a samurai. Beauty and the beast, she a freak, I'm an animal. I'm her only man, her only fans, what's my camera roll? Hey, yeah, ride or die. Hey, I know she'll be ready when I pull up, time to slide. Catch me out in public, guarantee she by my side. Ain't nobody out here that could be as fly as mine. Swear she look just like a model in a Calvin Klein. You know we treating every මේ පාර car project එක ඇත්තටම අර කලින් කරපු වගේ restoration project එකක් නෙමෙයි මේක මේ car එක modify කරන එකක් තමයි තියෙන්නේ. ඇත්තටම මේ car එක අපි පදින්න ගත්තේ මේ car එක modify කරන්න. ඒ කියන්නේ අපිට ආස විදියට හදන එක මම documentary එකක් විදියට ඔයගොල්ලන්ට වීඩියෝ එකක් විදියට ගේන්න තීරණය කළා. ඉතින් මේකේ කරන හැම modification එකක්ම මම වීඩියෝ එකක් විදියට දානවා. අපි බලමු මේ මොනවාද එන modifications කියලා. ඉතින් ඇත්තටම මේ car එක ගැන කතා කරොත් මේ car එක Nissan S15 Silvia කියන model එක. මේක ඇත්තටම මේ turbo version එකක් එනවා, non turbo version එකක් එනවා. මේක non turbo version එක. ඉතින් මේ car එකේ තියෙන engine එක Nissan SR20 කියන engine එක. මේක non turbo version එක. මේකේ distributors තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේකේ මේ modifications විදියට මේ headers මාරු කරලා තියෙනවා. tubular headers දාලා තියෙනවා. එච්චරම තමයි කරලා තියෙන්නේ. engine එක stock තියෙන්නේ. මේ coilovers ටිකක් දාලා තියෙනවා. interior එකත් තනිකරම original විදියටම තියෙනවා. මේ නාඩි ස්ටියරින් wheel එකක් දාලා තියෙනවා. එච්චරම තමයි. ඒත් එක්ක මේ පිටිපස්ස brake lights ටික මේ මාරු කරලා තියෙනවා. custom light set එකක් දාලා තියෙනවා. LED light set එක. spacers දාලා මේක wheels පොඩ්ඩක් අරගෙන මේ wheel arches පොඩ්ඩක් bend කරලා තියෙනවා. ඉතින් ඇත්තටම පළවෙනි modification එක විදිහට මේකේ ඕගොල්ලන්ට පේනවා මේකේ මේ තියෙන wheel set එකයි tire set එකයි මේ balloon size එක ටිකක් ලොකු මේ tire එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේ stock original එන මේ wheel set එක තමයි තියෙන්නේ. ඉතින් අපි මේකට custom wheel set එකක් ගත්තා. ඒ wheel set එක කොහොමද කියලා දැන් බලමු. ඉතින් ඇත්තරම මේක මේ අපි හදන්නේ මේක ස්ටෑන්ස් car එකක් විදියට මේ පහත් කරලා හදන්න. ඉතින් ඒක නිසා මේක 18 inch 9.5J wheel එකක් අරගෙන තිනවා. ඒකට මේ අපි ටයර් එක ස්ට්‍රෙච් කරන්න ඕන නිසා මේක 225 පළල මේ ටයර් එකක් තමයි දාලා තියෙන්නේ. මේ කියන්නේ 9.5J කියන්නේ මේ ඇතුලේ මේ පැත්තේ ලිප් එකේ ඉඳන් මේ පැත්තේ ලිප් එකට ඇතුලේ තියෙන්නේ මේ අඟල් 9.5ක්. ඒ වගේ මේක අර පොඩ්ඩක් ඩීප් ඩිෂ් වීල් එක අරගත්තා. know we treating every night just like it's Valentine's. I'ma go and kill that, ain't got an alibi. But she made me work for it, something like a 9 to 5. Blowing up my cellular, heart emojis on the screen so I can tell it's her. Yeah, she treat me special cause she know that I ain't regular. She gon' keep it 10 toes down like a pedicure. That's my little ride or die chick, always by my side chick. She said I'm super ready. ඉතින් දාලා තියෙන ස්පේස් එක මේක මෙදී මිලිමීටර් 40 මේ ස්පේස් එකක් තමයි දාලා තියෙන්නේ. ඒ වගේ මෙතන මේ වයරින් හානස් එක මේ මෙතනින් තමයි යන්නේ. මේක අර දැන් පහත් කරාම ටයර් එකේ ගෑවෙන නිසා මේක ඇතුලෙන් මෙතන මේ ෆෙන්ඩර් එක උඩින් අරගෙන තියෙනවා. මේ නැත්තම් ගොඩක් වාහනවල මේ වයරින් හානස් එක එතන වැදිලා තුවාල වෙනවා. මේ කොයිල් ඕවර්ස් ටික මේ කොයිල් ඕවර් එකත් මේ තව ටිකක් අපි තියෙන මේ රයිඩ් හයිට් එකට වැඩිය අපි තව ටිකක් පහත් කරන්න කියලා බැලුවේ. මේකේ මේ උඩ මේ දෙකෙන් තියෙන මේ ස්ප්‍රින්ග් එකේ ටෙන්ෂන් එක ඒකෙන් මේකෙන් පහත් කරන්නත් පුළුවන්. දැන් මේක ස්ප්‍රින්ග් එක
ගොඩක් ටෙන්ෂන් එක අඩුවෙන් තියෙන එක නිසා මේ මෙතන යට මේ ඇඩ්ජස්ට්මන්ට් එකෙන් මේ කරකවලා මේ කොයිල් ඕවර් එක තව ටිකක් මේ හවුසින් එක ඇතුළට බස්සන්න පුළුවන්. එතනින් ඇඩ්ජස්ට් කරලා අපි රයිඩ් හයිට් එක වෙනස් කරනවා තමයි දැන් යන්නේ. And if you ain't no nigga, I'm poppin'. I'm the one nigga who been killing the pockets. Don't do it for the gram, bitch, I do it for profit. Do it for the scale, I don't do it to pop shit, to drop shit. Call me Zion, I'm ballin' up in the game. Niggas lying, they swerving all in my lane. Don't talk about it, I really feel it's a shame that nothing don't ever change. Still flying up in the game. A lot of niggas walk, a lot of niggas talk. I'm about to run this shit back on niggas like Marshall Falk. A lot of bitches balloons looking like Mardi Gras. A beauty pageant saloon chick like Cartier. Yeah, I'm jiggy, I'm pretty, I'm a fucking laugh. දැක්ක ඉස්සෙල්ලා මෙතන මේ වගේ ගොඩක් ටිකක් ලොකු ગેප් එකක් තිබ්බා. දැන් මේ ગેප් එක සාමාන්‍ය ඇඟිල්ලක් තරම් එන්නම ෆුල්ම පහත් කරලා තියෙනවා. මේ තියෙන මේ මෙච්චර ප්‍රමාණයක් මේකේ කලින් මේකේ ගානට මගේ තිබ්බේ මෙච්චර ප්‍රමාණයක් පහත් කරලා තියෙනවා. ඉතින් දැන් මේක පහත් කරා වගේ නෙමෙයි මේක මේ ටයර් එක දැම්මට පස්සේ මේ ෆෙන්ඩර් එකේ ටයර් එක වදින ගන්න. ඉතින් මේ ෆෙන්ඩර් එකත් මේ රෝල් කරලා තියෙන්නේ ගොඩක් පුළුවන් උපරිමයෙන්ම මේ මෙහෙට පුළුවන් තරම් ෆෙන්ඩර් එක රෝල් කරලා තියෙන්නේ. ඒ වුණත් මේක මේ තව ටිකක් කැම්බර් කරන්න ඕන. ඉතින් කැම්බර් කරන්න මෙතන මේ කොයිල් ඕවර්ස් වල මෙතන මේ ඇඩ්ජස්ට්මන්ට් එකක් තියෙනවා. මේ ඇන හතර ගලවලා එතනින් මේ කොයිල් ඕවර් එක තව ටිකක් එන්ජින් පැත්තට යවනවා. එතකොට මේ ටයර්ස් ටිකත් මෙහෙම අතුල් පැත්තට නෙගටිව් කැම්බර් එකක් එනවා. ඉතින් අපි ඒක just fucking laugh. You be lying, do you feel to get this nigga lost? I can rap it, I can spit it, I could be a pause. She a liar cause I hate it, she mad I don't want. Just tell me where to go. Send the Addy, I'ma pull up on. Yeah. Right now, tell me where to go. Tell me where to go. Right now, tell me where to go. Tell me where to go. Right now, tell me where to go. ඔයාලට පේනවා මේ මැද රවුම මේ පැත්තේ මුල්ලෙම තිබ්බේ. දැන් මේ පැත්තේ මුල්ලටම අරගෙන තියෙනවා. හැබැයි මේ ඇන හතර මේ අර ගොඩක් ඈතින් දාන්න බෑ, ළඟින්ම තමයි දාන්න තියෙන්නේ. අපි වීල් එක දාලා බලමු. I can breathe, I feel the breeze. Patient, I need 3. Yeah, did enough good deeds. Lot of jealousy, people failing you. Got you up in the night, now you bailing. Cancel plans to Japan with a nigga. You gon' slap, we gon' move, we gon' clap, we gon' groove. We gon' ride all night, yeah, true. In my pockets, that's true. Yeah, shit blue. Ooh. Just tell me where to go. Send the Addy, I'ma pull up. ඉතින් බලමු අපි පහත් කරාම මේක වදින්න ගනේද කියලා. ඒක පහත් කරන්න කලින් පිටිපස්සෙත් ඒ විදිහටම ඇඩ්ජස්ට් කරලා වීල් එක දාගමු. Just tell me where to go. Send the හරි දැන් අපි ඒකත් මේ කොයිල් ඕවර් එක ඇඩ්ජස්ට් කරගත්තා. දැන් වීල් එක දාලා බලමු. පාත් කළා පාත් වැඩි වෙයි. පාත් වල වැඩි වෙයි. Addy, I'ma pull up on. Yeah. Right now, tell me where to go. Tell me where to go. Right now, tell me where to go. හරි එහාට ඉස්සරහට. ඒ ටෝ එකෙන් තමයි
ඉතින් ඇතරම මේ වෙකන ටයස් ටික නම් දැම්මා. ඒ වුණාට මේකේ ඕගොල්ලන්ට පේනවා මේ පිටිපස්ස වීල් එක පිටිපස්සෙන් එළියට ඇවිල්ලා ගොඩක් තියෙන්නේ ඉස්සරහින් ඇතුලේ තියෙන්නේ. ඉස්සරහින් ඇතුලේ තියෙන්නේ පිටිපස්සෙන් එළියට ගොඩක් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ ටෝ ඇන්ගල් එක මේ ඇඩ්ජස්ට් කරන්න බෑ මේ තියෙන ඔරිජිනල් මේ ආම් සෙට් එකකින්. ඒක නිසා මේකේ අපි ආම්ස් ටිකත් මාරු කරන්න ඕනේ. ඉතින් ඇත්තරම මේ ඉස්සරහා ෆිට්මන්ට් එක නම් ෂේප් තව ටිකක් පහත් කරන්න පුළුවන්. මේක මේ ෆෙන්ඩර් එක මේ වීල් එක ගාවටම එන්න පහත් කරනවා. ඒ වුණත් දැන් ෂේප් එක මෙතනින් ගන්නත් බෑ නැත්තම් අරගෙන පස්සේ තව ටිකක් පහත් කරලා බලන්න ඕනේ. මේ ඉතින් මේ පිටිපස්සේ වීල් එක ආයි ගලවන්න වෙනවා. ගලවලා ආම්ස් ටිකත් ගෙනල්ලා ආම්ස් ටිකත් මාරු කරලම පිටිපස්සට ටයර් සෙට් එක දානවා. ඉතින් මේ වීඩියෝ එක වෙනකම් බලුවට thank you ඔයගොල්ලෝ ඔක්කොටම. අපි ආම් සෙට් එකක් දාලා මේකේ වීල් සෙට් එක දාලා බලමු. And if you ain't no nigga, I'm poppin'. I'm the one nigga who been killing the pockets. Don't do it for the gram, bitch, I do it for profit. Do it for the scale, I don't do it to pop shit, to drop shit. Call me Zion, I'm ballin' up in the game. Niggas lying, they swerving all in my lane. Don't talk about it, I really feel it's a shame that nothing don't ever change. Still flying, step in the game. A lot of niggas walk, a lot of niggas talk. I'm about to run this shit back on niggas like martial fall. A lot of bitches balloons looking like Mardi Gras. A beauty pageant saloon chick like Cartier. And yeah, I'm jiggy, I'm pretty, I'm a fucking rockstar. You be lying through your feet to get this nigga lost. I can rap it, I can spit it, I could be a pop star. She a liar cause I hate it, she mad I don't want. Just tell me where to go. Send the Addy, I'ma pull up on. Yeah.